SLSoft මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් ආයිබෝන් කියලා පිළිගන්නවා. අද කතා කරන්න ආවෙත් AliExpress selling ගැන. AliExpress selling ගැන කතා කරද්දී ගොඩක් කට්ටියට ආපු ප්‍රශ්න දෙකක් ගැන තමයි අද කතා කරන්නේ. එකක් refund ප්‍රශ්නේ ගැන. ඒ කියන්නේ product එකක් ship කරාට පස්සේ අපෙන් සල්ලි refund වෙනවා. සතියක්, සති දෙකක්, සති තුනක් ඇතුළත අපේ සල්ලි refund වෙනවා. ඒකට dispute open වෙනවා කියලා කියනවා. ඊට පස්සේ අනිත් ප්‍රශ්න තමයි account එකේ product sold වෙන එක අඩු වෙලා තියෙනවා. ඒ ගැන තමයි අද කතා කරන්නේ. දැන් තමත් ඔයාලා මාව subscribe කරලා නැත්නම් පාලින් එතකොට පාලින් subscribe කියලා බටන් ඒකත් click කරන්න. ඒක click කරාට පස්සේ side එකේ වැටේ bell icon එක ඒකත් click කරන්න. එතකොට මම දාන අලුත් videos ඔයාලට notification මාර්ගේ ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. You got a body like a ghost. You like to keep the party going. These rumors got me feeling confident. I want that body, baby, show me. You got a body like a ghost. Baby, show me. මුලින්ම අපි කතා කරමු රිෆන්ඩ් වෙන්නේ මොකක් හින්දාද කියලා. දැන් රිෆන්ඩ් වෙන්න ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. දැන් ඔයාලා ප්‍රොඩක්ට් එකක් ලිස්ට් කරාට පස්සේ ඔයාලා දැකලා ඇති ප්‍රොඩක්ට් එකේ ඉතාලි කියලා සිලෙක්ට් කරාට පස්සේ කන්ට්‍රි එක ෂිප් කරන රට සිලෙක්ට් කරාට පස්සේ අපේ ප්‍රොඩක්ට් එකටම ගිහිල්ලා දවස් 5ක් දවස් 20ක් අතර කියලා තියෙනවා. එතකොට දැන් දවස් 5ක් දවස් 20ක් අතර කියලා තියෙද්දි අපි මේ දවස් ටික ඇතුළත අනිවාර්යෙන් ප්‍රොඩක්ට් එක ෂිප් කරන්න ඕනේ. නැත්නම් අපෙන් රිෆන්ඩ් ගන්නවා සල්ලි. එතකොට දැන් ඒකට තියෙන විසඳුම මොකක්ද කියලා තමයි කට්ටිය අහන්නේ. ඒකට විසඳුම් තියෙනවා. ඕන තරම් තියෙනවා. ඒ කියන්නේ දැන් මුලින්ම ඔයාලා දැනගන්න ඕනේ ඔයා හදලා තියෙන account එක මොකද්ද? ඉතාලි accountද, ෆ්‍රාන්ස් accountද, ස්පැනිෂ් accountද? මේවා world wide නෙවෙයි. මේවා සම්පූර්ණ යුරෝප් country වලට විතරයි. යුරෝප් country වලට ගොඩාක් country නෑ. ඒ දීලා තියෙන 20ට 22ට ඔය වගේ රටවල් ටිකකට තමයි අපිට ship කරන්න පුළුවන්. ඒතකොට දැන් අපි හදලා තියෙන ඉතාලි account එකක් නම් ඒ ඉතාලි රට ආසන්නයේ තමයි අනිත් රටවලුත් තියෙන්නේ. එතකොට දැන් ආසන්න කිව්ව ළඟ නෙවෙයි, ගොඩාක් ළඟ නෙවෙයි, සාමාන්‍ය දුර. එතකොට දැන් ඔයාලා product එක ship කරද්දී දැන් සාමාන්‍ය මාස දෙකක් විතර යන්නේ නැහැ. ඔයාලගේ product එක ship කරද්දී සාමාන්‍ය මෙතන ඉඳන් කොළඹට සතියක්, සති දෙකක් විතර යනවද නැහැ. සාමාන්‍ය දවස් දෙකකින් වගේ යනවා. එතකොට ඊට වඩා ටිකක් දුර කියමුකෝ. සාමාන්‍ය ඉන්දියාවට වගේ මොන හරි ප්‍රොඩක්ට් එකක් අපි යවුවොත් එහෙම එච්චර දවසක් යන්නේ නැහැ. ඒ වගේ තමයි එතන ප්‍රශ්නේ ඇති වෙන්නේ. එතකොට දැන් මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ මොකද්ද කියලා දැන් කට්ටිය බලනවා ඇති මොකද්ද මේ හේතුව කියලා. ප්‍රධාන හේතුව තමයි දැන් අපි හදලා තියෙන ඉතාලි එකව. එතකොට අපි යවන්නත් ඕනි ඒ ආසන්නව තියෙන රටවල් වලට. එතකොට දැන් අපි බයි කරන්නේ AliExpress එකෙන්. කෙලින්ම එන්නේ චයිනා වලින්. චයිනා වලින් නම් ප්‍රොඩක්ට් එකේ දී සාමාන්‍ය මාසෙකමාරක් විතර යනවා ප්‍රොඩක්ට් එකක් ඉතාලි වලට. එතකොට දැන් ඉතාලි හෝ නැත්නම් ඒ ආසන්න රටවල් කීපයකට එන්න සාමාන්‍යයෙන් දවස් 25ක් 30ක් කියමුකෝ. මාසයක් කියමුකෝ. එතකොට මාසයක් යන්න කලින් අපෙන් රිෆන්ඩ් ගන්නවා. මෙතන තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ඔයාලට තියෙන ප්‍රොඩක්ට් එක ෂිප් කරන්න තියෙන දවස් 5ක් දවස් 20ක් අතර. එතකොට දැන් අපි ෂිප් කරද්දී අපි කොහොමද ඉතාලි රටේ ඉන්න විදිහට අපි ප්‍රොඩක්ට් එකක් ෂිප් කරන්නේ. එතකොට දැන් අපි බයි කරන්නේ ඩ්‍රොප් shipping විදිහට. දැන් සාමාන්‍යයෙන් මාසයක් විතර යනවා චයිනා වලින් නම් ඉතාලි වලට. එතකොට දැන් එතන ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවනේ. අනිවාර්යයෙන්ම ඔයාගේ රිෆන්ඩ් ගන්නවා කියන එක අහන්න දෙයක් නෙවෙයි. ඒක රිෆන්ඩ් යන්නේ නැති වෙන්න අපි කරන්න ඕනේ මොනවද? ඒක ගැන තමයි අද කතා කරන්නේ. එතකොට දැන් ඔයාලා ප්‍රොඩක්ට් එකක් ලිස්ට් කරාද? මම මේ දේවල් මුලින්මුත් කියලා තියෙනවා. මුලින් කියන්නේ දැන් මේ AliExpress account වල නෙමෙයි eBay account වල. දැන් ගොඩක් කට්ටිය මගේ වීඩියෝස් බලන්න යොමු වුණේ AliExpress එක හරහා. එතකොට දැන් AliExpress එකේ මේ කතාව කියලා නෑ. මම හිතුවේ නෑ මේ දේවල් මේ වීඩියෝ වලත් කියන්න වෙයි කියලා. මොකද ගොඩක් කට්ටිය ඉතින් අර දේවල් බලන්නේ eBay වලට වඩා AliExpress එකට ගොඩක් කට්ටිය ඇදුනා. ඒ නිසා ඒ දේවල් බැලෙන්නේ ඒ නිසා අනිවාර්යයෙන්ම මට මේ වීඩියෝ එකේ මේ දේවල් කියන්න ඕනි කියලා හිතුණා. මොකද නැත්තම් අනිත් දේවල් බලන්න නැතුව ඔයාලට ඒක ලොකු ප්‍රශ්නයක්. ඔයාලා අනිවාර්යෙන් ප්‍රොඩක්ට් එකක් ලිස්ට් කරද්දී ප්‍රොඩක්ට් එක ලිස්ට් කරනකොට මම eBay වීඩියෝස් වලත් කියලා තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවාර්යෙන් ඔයාලා ඩ්‍රොප් shipping කරන්න කියලා දාන්න. එහෙම මම සඳහන් කරන්න කියලා තිබ්බා. ඔයාලා ඩ්‍රොප් shipping කරන්නේ. එතකොට අපිට රිෆන්ඩ් එනවා අඩුයි. මොකද අපි ඩ්‍රොප් shipping කරන්නේ මගේ warehouse එකක් තියෙනවා මෙහෙමයි කියලා මම විස්තරය දාලා ඉවරලා මම ප්‍රොඩක්ට් එක ලිස්ට් කරනවා. එතකොට එයා දන්නවා හරි මෙයාගේ warehouse එක තියෙන්නේ චයිනා වල. එතකොට අපිට ප්‍රොඩක්ට් එක එන්නේ චයිනා වලින්. එතකොට ඒක ප්‍රශ්නයක් නැහැ. දැන් මම හිතුවේ eBay වීඩියෝස් බලන්නෙත් නැහැනේ මේ දේවල් දැනගන්න. එතකොට දැන් අනිවාර්යෙන් මේ වීඩියෝස් වලත් පැහැදිලි කරන්නම ඕනි. එතකොට දැන් ඔයාලා AliExpress account එකක් හැදුවට පස්සේ ඔයාලා product එකක් list කරනවා. product එක list කරද්දී ඔයාලා නිකම්ම ඔහේ අර product එක අරගෙන ඉවරලා, ඒ කියන්නේ
අපි ගන්න තැනින්ම ප්‍රොඩක්ට් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ එහෙම කොපියක් කරගෙන ඊට පස්සේ ෆොටෝස් ටික අරගෙන පොඩ්ඩක් එඩිට් කරලා ලෙවල්ලා අපි එතන දාලා ලෙවල්ලා එහෙම දාලා ප්‍රොඩක්ට් එක ලිස්ට් කරනවා. ඊට පස්සේ සෝල්ඩ් වුණාට පස්සේ සාමාන්‍ය සති 2ක් සති 3ක් සති 4ක් ඇතුළත මාසයක් යන්න කලින් ගොඩක් රිෆන්ඩ් වෙනවා. ගොඩක් කට්ටිය ආපු චෝදනා තමයි අපි ප්‍රොඩක්ට් ෂිප් කරාට අපෙන් සල්ලි රිෆන්ඩ් ගත්තා කියන එක. ඒකට ප්‍රධානම හේතුව තමයි අරක. ඒ කියන්නේ දැන් අපි දවස් 5ක් දවස් 27 අතර ප්‍රොඩක්ට් එකක් ෂිප් කරන්න ඕනේ. ඒ නිසාම තමයි මම කියන්නේ අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරන්න ඔයාලගේ ප්‍රොඩක්ට් වල මේ වෙනකන් ඔයාලට රිෆන්ඩ් ආව නම් ඔයාලා අනිවාර්යෙන් මේ ප්‍රොඩක්ට් වල ගිහිල්ලා එඩිට් මේ විදිහට සාමාන්‍යයෙන් මම සිංහලෙන් කියන්නම්. එතකොට ඔයාලට එතනින් එහාට ඔයාලට මේ කියන දෙයට තව කරුණු එකතු කරලා ඉවරලා ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ දේවල් සඳහන් කරන්න පුළුවන්. දැන් ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරන්න ඔයාලා ඩ්‍රොප් ෂිපින් කරන්න කියලා මුලින්ම. ඒ කියන්නේ ලොකු අකුරෙන් මේක ටයිප් කරන්න ඩ්‍රොප් ෂිපින් කරන්නේ මේ මෙහෙම කියලා. ඊට පස්සේ නෝට් එකක් දාන්න මගේ වෙයාවුස් එකක් තියෙනවා චයිනාවල මම මෙහෙන් ඕඩර්ස් අරගෙන එහෙට බාර දෙනවා එහෙන් තමයි ඕඩර්ස් එක ඔයාලට ෂිප් කරන්නේ දවස් 30ක් දවස් 35ක් ඇතුළත ඔයාලට ප්‍රොඩක්ට් එකක් ගන්න පුළුවන් ඒ වගේම ඊට කලින් ගෙන්න ගන්නවා නම් ෂිපින් ගෙවන්න වෙනවා ඒ දේවල් කියලා පොඩ්ඩක් සඳහන් කරලා නෝට් එකක් දැම්මා නම් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ මොකද මම ජනවාරි මැද තමයි account එකක් හැදුවේ වීඩියෝස් දාන්න පටන් ගත්තේ පෙබරවාරි නම්. එතකොට දැන් මේ වෙනකම් පෙබරවාරි නම් 2020 පෙබරවාරි නම් මේ වෙනකම් මට ඩිස්පියුට් ඕපන් වෙලා තියෙන්නේ දෙකයි. හරියටම දෙකයි. ඕනනම් දැන් උනත් පෙන්වන්න පුළුවන් ඩිස්පියුට් ඕපන් වෙච්ච ප්‍රොඩක්ට් දෙක. ඩිස්ක්‍රිප්ෂන් එකේ මම සඳහන් කරලා තිබිලා මම මේ දේවල් අයින් කරා ප්‍රොඩක්ට් දෙකේ. මම ඒ දේ වැඩි හිතන්නේ නැතුව කොහොම හරි මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ඩ්‍රොප් ෂිපින් කරනවා කියන එක මම අයින් කරා. මම හිතුවේ නෑ ඒ දේ ප්‍රශ්නයක් එයි කියලා. ඊට පස්සේ මම කොහොම හරි ආපහු ඇඩ් කරා. දෙකක් රිෆන්ඩ් වෙනකොට රිෆන්ඩ් වුණාට මම ඒ සල්ලි PayPal එකට ගත්තා. PayPal එකට ගත්තේ කොහොමද? දැන් ඔයාලා බලන්න වෙයි කොහොමද මේ PayPal එකට ගත්තේ කියලා. PayPal එකට මේක හරහා ගන්න බෑ. ඔයාලා ප්‍රොඩක්ට් එක යවුවට පස්සේ ඒ කියන්නේ ඒ කට්ටිය රිෆන්ඩ් ඉල්ලුවාට පස්සේ ඔයාලට තියෙන්නේ දැන් අර නෝටිස් එකක් වැටලා තියෙන ඒක ඇක්සෙප්ට් කරන්න කලින් සේලට chat කරන්න. සේලට chat කරන්න මෙහෙමයි මම මේ චයිනා වලින් ප්‍රොඩක්ට් එක එව්වේ මගේ වෙයාවුස් එකක් තියෙනවා මෙහෙමයි කියලා. එතකොට දැන් ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරන්න බැරි වුණා නම් ඒ දේවල්. ඒ කියන්නේ දැන් මේ අද ඔය වගේ දවස්වල ඩිස්පියුට් ඕපන් වෙච්ච අයට මේ විසිතුම ඊට පස්සේ chat කරලා ඉවරලා කියන්න දැන් මම ෂිප් කරලා ගොඩක් දවස් ඔයාට තව සතියක් ඇතුළත ඔයාට ප්‍රොඩක්ට් එක හම්බ වෙයි කොහොමද මට මගේ මුදල් ලැබෙන්නේ කියලා අහන්න. ඊට පස්සේ ඒ කට්ටිය ඒකට රිප්ලයි එකක් අනිවාර්යෙන් දෙයි. සමහරු නම් දෙන්නේ නැති වෙයි. සමහරු දෙයි. ඒ කීප දෙනෙක්ගෙන් හරි ඔයාලට සල්ලි ගන්න පුළුවන්. රිප්ලයි කරන අය එයාලායි මම ප්‍රොඩක්ට් එක ආවොත් අනිවාර්යෙන් ඔයාට ගෙවනවා කියලා. එතකොට ඒ කට්ටියට ප්‍රොඩක්ට් එක ගියපු ගමන් ඒ කට්ටිය අපිට AliExpress එක හරහාම අපිට මැසේජ් එකක් දානවා කොහොමද මම සල්ලි ඔයාලට ගෙවන්නේ කියලා. එතකොට ඔයාලට තියෙනවා ඔයාගේ PayPal email එක යවන්න. එතකොට PayPal email එකට ඔයාලට සල්ලි හම්බ වෙනවා එයාගේ. මම නම් එහෙමයි කරේ. ඔයාලට ඒ දේ කරන්න පුළුවන් නම් ප්‍රශ්නයක් නැහැ. ඒ තියෙන යූරෝ ගාන අපිට ඩොලර් වලින් PayPal එකට වැටෙනවා. එතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ අඩුත් නැහැ වැඩිත් නැහැ කෙලිම ගානට වැටෙනවා PayPal එක හරහා. ඔයාලට ඩිස්පියුට් ඕපන් වෙලා තිබ්බනම් මේ වෙනකම්. ඒක තමයි ප්‍රධානම හේතුව ඩිස්පියුට් ඕපන් වෙන්න. ඒ කියන්නේ රිෆන්ඩ් ඉල්ලන්න ප්‍රධානම හේතුව තමයි දවස් 5ක් දවස් 27 අතර අපේ ප්‍රොඩක්ට් එකක් යන්නේ නැති නිසා. ඒ කියන්නේ දැන් අපිට තියෙන්නේ රටවල් සීමිත ප්‍රමාණයක් සාමාන්‍ය රටවල් 20ක් වගේ යුරෝප් කන්ට්‍රි. එතකොට දැන් අපි account එක හදලා තියෙන්නේ ඉතාලි විදිහට account එක හදලා අපි චයිනා වලින් බඩු යවනකොට කොහොමවත් අපේ රිෆන්ඩ් එනවා අනිවාර්යයෙන්ම. ඒ නිසා තමයි මම කිව්වේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවාර්යෙන් සඳහන් කරන්න. මම ඩ්‍රොප් ෂිපින් කරන්නේ. ඩ්‍රොප් ෂිපින් කරද්දී මගේ වෙයාවුස් එකක් තියෙනවා චයිනාවල. මම චයිනා වලින් නම් තමයි ප්‍රොඩක්ට් එක ෂිප් කරන්නේ. මම ඉතාලි රටේ ඉන්නේ. හැබැයි මගේ වෙයාවුස් එක තියෙන්නේ චයිනාවල. ඒ නිසා දවස් 30ක් දවස් 35ක් දවස් 40ක් කොහොම දාන්න පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ. එතකොට අතන ඩේට් එක යාට අදාළ නැහැ. මොකද එයා බලන්නේ කෙලින්ම ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඩිස්ක්‍රිප්ෂන් එකේ එහෙම මොකුත් නැතුව ඒ දේවල් ආපු ගමන් ඔයාලකින් බයි කරපු ගමන් අතන ඩේට් එක කරනවා 5:27 අතර කියලා. එතකොට ඒ කට්ටිය බලන් ඉන්නේ දවස් 20කින් ප්‍රොඩක්ට් එක යාට ලැබෙනකම්. ඊට පස්සේ තමයි අපෙන් රිෆන්ඩ් ඉල්ලන්නේ ප්‍රොඩක්ට් එක ලැබුණ නැති නිසා. එතකොට දැන් ඔයාලා අනිවාර්යෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරන්න මෙහෙම දෙයක් වෙනවා. ඔටෝමැටිකලි මේ ඩේට් එක වැටෙන්නේ 5:27 අතර කියලා. හැබැයි මම හවුස් එකේ මෙහෙමයි කියලා ඔයාලට ඒ දේවල් ගලපලෙවල්ලා වචන ටික දාලෙවල් ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරන්න පුළුවන්. AliExpress එකේ ඩ්‍රොප් ෂිපින් කරද්දී ඔයාලගේ රිෆන්ඩ් එන එකට ප්‍රධානම හේතුවට විසඳුම තමා ඕක. ඔයාලා දැන් මේ ඉඳන් කරන්න ඒක අනිවාර්යෙන් ඒ දේ කරන්න මතක තියාගන්න. ඒ වගේම දැන් අපි යමු ට්‍රැෆික් එක බහින්න ප්‍රධාන හේතුව මොකක්ද කියලා බලන්න. ඒ දේවල් ගැන අපි කතා කරන්න ඕනේ PC එකට. ඒ නිසා අපි යමු PC එකට. වෙනදා අපි සේල ඩෑෂ්බෝඩ් එකට ආවට පස්සේ අපේ ස්ටෝර් විසිටර්ස්ලා ගාන සාමාන්‍යයෙන් 50ක් 30ක් වගේ දවසකට බලා ගන්න පුළුවන් වුණා. දැන් තියෙන්නේ එක්කෙනයි දෙන්නයි.
ඒකට ප්‍රධාන හේතුවක් තියෙනවා. මම මෙන්න මෙතනින් ට්‍රාන්ස්ලේට් කරගත්ත එක තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මැසේජ් එකක් ඇවිල්ලා ඇති. මම ඔයාලට ඩේට් එක පෙන්නන්නම්. ඔයාලා මේ මැසේජ් එක දකින්නත් ඇති. ඒ නිසාම තමයි අපේ ට්‍රැෆික් බහින්නේ 2020 11 11 මාසේ 16 තමයි අපිට මේ මැසේජ් එක ඇවිල්ලා තියෙන්නේ. දැන් මෙතන සඳහන් කරලා තියෙනවා හිතවත් AliExpress විකුණුම් කරු කියලා ඔය විදිහට නෝට් එකක් දාලා ඉවරලා අපිට මේ විදිහට නෝට් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ කට්ටියට වෙන දේ account වලට මොනවද වෙන්නේ ට්‍රැෆික් බහිනවා. ඒ දේවල් තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. ඒ කට්ටිය විස්තරයක් දාලා තියෙනවා account වල මෙහෙම දේවල් හම්බෙලා තියෙනවා ව්‍යාජ account හම්බෙලා තියෙනවා. ඒ දේවල් ඒ කට්ටිය සඳහන් කරලා තියෙනවා. ඒකට ප්‍රධානම හේතුව තමයි එකම details වලින් account හදපු නිසා. value details අරගෙන account එකක් හදන හැටි මම videos දාලා තිබ්බා. එතකොට හැබැයි මම site එක දාලා තිබ්බේ නැහැ. ඒක ඔයාලා හොයාගෙන ඔයාලා එතනින් එහාට කරගෙන යන්න කියලා තමයි මම කිව්වේ. නැත්තම් මේ මගේ තියෙන ප්‍රොමෝට් එකකටවත් එහෙම දෙයකට නෙවෙයි මම site එක දැම්මේ නැත්තේ මේක තව කාලයක් පාවිච්චි කරන්න ඕනේ නිසා. එහෙම කරන්න හේතුවක් තියෙනවා. මොකද එකම details වලින් account ගොඩක් හැදෙනවා. එතකොට ඒ කට්ටියට අනිවාර්යයෙන් මේක track වෙනවාමයි. ඊට පස්සේ තමයි ඔය account traffic බස්සන එක ඔය දේවල් ගොඩක් මෙතන සඳහන් කරලා තියෙන්නේ. මෙතන note එකක් තියෙනවා මොනවද වෙන්නේ කියලා. ඊට පස්සේ දැන් අපිට ඒක ලොකු ප්‍රශ්නයක්. හැබැයි අපේ සෙල් වෙන එක වැඩි කරගන්න අනිවාර්යයෙන්ම කරන්න ඕනි ව්‍යාජ account කියලා මෙතන ගොඩක් ලොකු ප්‍රශ්නේ එන්නේ product සාමාන්‍යයෙන් 10ක් 12ක් 5ක් 6ක් වගේ ප්‍රොඩක්ට් තියාගෙන සෙල් කරන අය ඉන්නවනේ. ඒ කට්ටියට තමයි මේ ලොකුම ප්‍රශ්නේ එන්නේ. සාමාන්‍ය AliExpress සෙල් account එකකට ගිහිල්ලා බලන්න. ඔයාලම ගිහිල්ලා බලන්න buy account එකෙන් කොච්චරක් ඒ කට්ටියගේ account එකේ store එකේ ප්‍රොඩක්ට් තියෙනවද? ඒවා ඔයාලා අනිවාර්යෙන් බලන්න. ඒ store එක සාමාන්‍යයෙන් ප්‍රොඩක්ට් 10ක් 15ක් ඔහොම ගාණක් නෙවෙයි තියෙන්නේ. ප්‍රොඩක්ට් 200 300 600 තියෙන්නේ. ඒ නිසා අනිවාර්යෙන් ඔයාගේ ට්‍රැෆික් එක වැඩි කරගන්න නම් ඔයාලා මතක තියාගන්න දවසකට ප්‍රොඩක්ට් 2 ගානේ හරි 3 ගානේ හරි ඔයාලා මේකේ ලිස්ට් කරන්න. අනිවාර්යෙන් ලිස්ට් කරන්න. ඔයාලගේ ට්‍රැෆික් එක හපව හැදෙන හැටි බලන්න පුළුවන්. එතකොට දැන් මම ඒක ගොඩක් කට්ටියට කිව්වා මැසේජ් කරපු අයට මම කිව්වා මම දැන් ඒ කට්ටියගේ ප්‍රොඩක්ට් කීයක් තියෙනවද කියලා ඇහුවා. ඒ ප්‍රොඩක්ට් කීයද තියෙන්නේ කියලා අහලා ඉවරලා ඒ ප්‍රොඩක්ට් සමහර අයගේ 2යි 3යි කිව්වා. එතකොට මම කිව්වා ඔයාලා අනිවාර්යෙන් ප්‍රොඩක්ට් 30ක් 40ක් 50ක්වත් ලිස්ට් කරන්න. එතකොට ඔයාලට ඔයාලගේ ওই ට්‍රැෆික් එක බැස් එක හදාගන්න පුළුවන්. ඒ දේවල් කිව්වා. ඒක ප්‍රධානම හේතුව තමයි අපේ ෆේක් විදිහට වැටෙන්නේ ප්‍රොඩක්ට් 2 3 තියෙද්දි මේ විදිහට දෙයක් අහුවෙලා තියෙද්දි අනිවාර්යෙන් ඒ කට්ටිය එකින් එකට account check කරනවා. එතකොට ප්‍රොඩක්ට් අඩුවෙන් තියෙන account වල තමයි වැඩි හරියම traffic බස්සන්නේ. එහෙම දේවල් තියෙනවා. ඒ කට්ටියගේ එක එක trick AliExpress දැන් ඕනම තැනක ඕකනේ වෙන්නේ. එතකොට දැන් ඔයාලා අනිවාර්යෙන් මතක තියාගන්න ප්‍රොඩක්ට් සාමාන්‍යයෙන් 50ක් 100ක් පුඩුවන් නම් 100ක් වුණත් කමන්නේ නැහැ. අද දවසේ ඇතුළත 10ක් වගේ ලිස්ට් කරලා ඉවරලා එපා වෙනවා තමයි. හැබැයි එපා වෙනවා කියලා මේක දවස් කීපයයිනේ ප්‍රොඩක්ට් ලිස්ට් කරන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් මාසයක් විතර ඔයා මහන්සි වුණා නම් ඔයාට ප්‍රොඩක්ට්ස් 100ක් 600ක් වගේ ලිස්ට් කරගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැතුව. ඊට පස්සේ ප්‍රොඩක්ට් එක ලිස්ට් කරලා ඉවරලා ඔයාලා ඊට පස්සේ සතියක් විතර බලන්න. ඔයාලගේ ප්‍රොඩක්ට් සෝල්ඩ් වෙන හැටි. ඊට පස්සේ ඔයාගේ ට්‍රැෆික් එක වැඩි වෙන හැටි. ස්ටෝර් විසිටර්ස්ලා එන හැටි. ඒ දේවල් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් තව දෙයක් වෙන්නත් පුළුවන් මෙන්න මේ දේ ට්‍රැෆික් එක බහින්න ප්‍රධාන හේතුවක් වෙන්නත් පුළුවන්. ඒක මම හරියටම දන්නේ නැහැ. ඔයාලගේ ස්ටෝර් කියන තැනට ගිහිල්ලා ස්ටෝර් කියන තැනට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ස්ටෝර් ටයිප් එක අප්ඩේට් now කියලා තියෙනවා. අප්ඩේට් now කියන එක ක්ලික් කරාට පස්සේ ඒ කියන්නේ මේ ලින්ක් එකට යන්න බෑ මේවට යන්න බෑ. අප්ඩේට් now කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ ටිකක් කම්ප්ලීට් කරන්න තියෙනවා. ඔයාලා ඇප්ලයි කරලා තියෙන්නේ ඔෆිෂියල් ස්ටෝර් කියන එක නම් අනිවාර්යෙන් ඔයාලගේ මේක ඕපන් කරපුවාම මෙන්න මේ විදිහට තමයි වැටෙන්නේ. ඊට පස්සේ you only have brand කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට අනිවාර්යෙන් බ්‍රෑන්ඩ් එකක් තියෙන්න ඕනි. ඒ බ්‍රෑන්ඩ් එකේ නම මෙතන ඇප්ලයි කරන්න ඕනි. ඊට පස්සේ රෙජිස්ටර් මේක නම් ඔටෝමැටිකලි බ්‍රෑන්ඩ් එක රෙජිස්ටර් කරාට පස්සේ තමයි මේක කම්ප්ලීට් වෙන දෙවෙනි ස්ටෙප් එක. ඊට පස්සේ ඔයාලගේ KYC එක තමයි මම හිතන්නේ මෙන්න මෙතනට අප්ලෝඩ් කරන්න තියෙන්නේ. ඔයාලට මෙතන KYC එක හරියනවා. ඔයාලගේ ඩීටේල්ස් ටික දාලා ඉවරලා ඔයාලගේ account එක හදපු KYC ගුණත් අවුලක් නැති වෙයි. මම මේක ගැන හරියටම වීඩියෝ එකක් ඉස්සරහට ගේන්න. මේක කොහොමද ඇප්ලයි කරන්නේ, ඒ දේවල් කොහොමද කරන්නේ කියලා. එතකන් ඔයාලට මේක ප්‍රැක්ටිකලි කරන්න පුළුවන්. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. account එක ප්‍රශ්නයක් වෙන්නේ, ඒ දේවල් මුකුත් වෙන්නේ නැහැ. මෙතනින් apply the brand කියලා තියෙනවා. එතනින් brand එක apply කරලා ඉවරලා ඊට පස්සේ මෙතනින් certificate එක upload කරන්න තියෙනවා.
පළවෙනි එකවත් දෙවෙනි එකවත් සිලෙක්ට් කරන්න නැතුව මේ විදිහට දාලා තිබ්බනම් ඔයාලා සමහර වෙලාවට අර දේවල් අප්ඩේට් කරන්න නැති වෙන්න පුළුවන්. උතන අප්ඩේට් කියලා එන්න නැති වෙන්නත් පුළුවන්. මේක ලොකු ප්‍රශ්නයක් නැති වෙන්නත් පුළුවන්. අප්ඩේට් කියන එක. හැබැයි මම හිතනවා මේක ට්‍රැෆික් බහින්න මොකක් හරි හේතුවක් ඇති කියලා. මොකද මෙතනත් සර්ටිෆිකේට් එකක් අප්ලෝඩ් කරන්න තියෙන නිසා. අපි බලමු ඉස්සරහට මොනවද වෙන්නේ කියලා. මේ ගැන අපි ඉස්සරහට වීඩියෝස් වලින් කතා කරමු අනිවාර්යයෙන්ම. ওই ටික තමයි අපිට කතා කරන්න තියෙන්නේ ප්‍රොඩක්ට් එක ට්‍රැෆික් බහින්න ප්‍රධාන හේතු මොනවද කියලා බලද්දි. තව ඉස්සරහට මොන අප්ඩේට් එයිද දන්නේ අපි මේ දේවල් ගැන ඉස්සරහට වීඩියෝස් වලින් කතා කරමු. ඔය ටික තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ. බලමු ඉස්සරහට අපි වීඩියෝස් වලින් කතා කරමු එක එක ප්‍රශ්න මොනවද කියලා. දැන් අප්ඩේට් එකක් එවිලා තියෙනවා. ඒ අප්ඩේට් එක මොන වගේ දෙයක්ද? ඒ දේෙන් අපේ ට්‍රැෆික් බහින්න ප්‍රධාන හේතුවක් වෙනවද? ඒ දේවල් අපි ඉස්සරහට වීඩියෝස් වලින් අනිවාර්යෙන් කතා කරමු. මොකද මම ඒ දේත් කිව්වේ ට්‍රැෆික් බහින නැත්තේ මේ දේ කියලා. මොකද එතනත් අපි සර්ටිෆිකේට් එකක් අප්ලෝඩ් කරන්න තිබ්බා අපේ බ්‍රෑන්ඩ් එකක් එක්ක. ඒ දේවල් අපි කොහොමද ඇප්ලයි කරන්නේ? ඒ දේවල් ගැන අපි ඉස්සරහට වීඩියෝස් වලින් කතා කරමු. එතකන් ඔයාලට පුළුවන් ඒක ප්‍රැක්ටිකල් කරන්න. ඔයාලට පුළුවන් එතනින් සර්ටිෆිකේට් එක අප්ලෝඩ් කරලා ඔයාලගේ ඩීටේල්ස් දාලා ඒ දේවල් ඔයාලට කම්ප්ලීට් කරන්න පුළුවන්. ඔයාලා ඒක try කරන්න. මම වීඩියෝ එක ගේනකම් මොකද මම වීඩියෝ එක ගේනකම් ඔයාලා බලන් ඉන්න එපා. ඒ නිසා ඔයාලට පුළුවන් විදිහට ඔයාලා try කරන්න අනිවාර්යයෙන්ම. ඊට පස්සේ වැඩේ ගොඩ දාගත්ත අය පහලින් comment section එකේ comment එකක් දාන්න. අනිවාර්යෙන් මතක තියාගන්න product list කරද්දී සාමාන්‍යයෙන් 100ක් වගේ ලිස්ට් කරන්න ඔයාලා try කරන්න. මොකද 10ක් 15ක් ලිස්ට් කරාම තමයි ඔයාලගේ product වල ඔයාලගේ account වල sold වෙන එක අඩු වෙන්නේ. මොකද fake account අල්ලනවා කියලා AliExpress එකෙන්ම කියලා තියෙන නිසා. මොකද fake ගණේට තමයි product 10ක් 15ක් වැටෙනවා ගොඩක් වැටෙන්නේ. මොකද අපි AliExpress sell account එකක් ගිහිල්ලා බැලුවොත් අපි AliExpress selling අපි ගන්න තැන වුණත් බැලුවොත් අපි buy කරන තැන වුණත් බැලුවොත් අනිවාර්යයෙන්ම එතන product 600ක් 700ක් වගේ තියෙන product. සාමාන්‍ය ඔයාලගේ traffic වැඩි කරගන්න අනිවාර්යෙන් product එකක් වැඩි කරන්න try කරන්න. එතකොට ඔයාලගේ traffic එක හපෝ තිබ්බ විදිහටම හැදේ. මම හිතනවා මේ වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක වැදගත් වුණා නම් like කරන්න, comments කරන්න, share කරන්න තමතක් කරන්න එපා. තවත් අයට මේ වීඩියෝ එක දැනගන්න share කරන්න. ඒ වගේම දැන්ටමත් ඔයාලා මම subscribe කළා නැත්නම් මගේ වීඩියෝ එකක් බලන පළවෙනිම තාම අනිවාර්යෙන් subscribe කරන්න අමතක කරන්න එපා. subscribe කරාට පස්සේ side එකේ මෙතන bell icon එක ඒකත් click කරගෙන ඉතුරු මම දාලා videos ඔයාලට notification මාර්ගයෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අද මම සමු ගන්න සීලුම් දෙනාට සුබ දවසක්. මේ SF Soft